ශ්‍රී ලංකාවට ආනයනය කරනු ලබන සහ ශ්‍රී ලංකාව තුළ නිපදවනු ලබන සියලුම මත්පැන් වර්ග සම්බන්ධයෙන් අදාළ ප්‍රමිතීන් පවත්වාගෙන යා යුතු බවට පාර්ලිමේන්තුවේ ගිණුම් කාරක සභාව මගින් ශ්‍රී ලංකා සුරාබදු දෙපාර්තමේන්තුවේ නිලධාරීන් හට මීට කාලයකට කලින් සිට උපදෙස් ලබා දෙමින් සිටිනවා. ඒ අනුව සුරාබදු දෙපාර්තමේන්තුව මෙරට තුළ අලෙවි කරනු ලබන විදේශයන්ගෙන් ආනයනය කරන ලද සහ මෙරට නිපදවනු ලබන සියලුම මත්පැන් වර්ගවල ප්‍රමිතිය සම්බන්ධයෙන් අවශ්‍ය ප්‍රමිතීන් ස්ථාපනය කරන්නටත් ඒවා නෛතික වශයෙන් බල ගන්වනු ලබන්නටත් අවශ්‍ය පියවර පසුගිය කාල සීමාව තුළ ගනු ලැබුවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් ශ්‍රී ලංකා සුරාබදු දෙපාර්තමේන්තුව, රජයේ රසපරීක්ෂක දෙපාර්තමේන්තුව, ඒ වගේම කාර්මික තාක්ෂණ ආයතනය හෙවත් ITI ආයතනය හා එක්ව මෙම ප්‍රමිතීන් ස්ථාපිත කිරීම සඳහා බලයලත් ශ්‍රී ලංකා ප්‍රමිතිකරණ ආයතනය සමග වසර කීපයක දරන ලද උත්සාහයක් පරිදි පසුගියදා වන විට ශ්‍රී ලංකාව තුළ ආසවණය මගින් නිපදවා ගනු ලබන ස්ප්‍රීතු සහ මත්පැන් සම්බන්ධයෙන් සියලුම ශ්‍රී ලාංකික ප්‍රමිතීන් නිපදවා අවසන් කොට ඒවා ප්‍රකාශයට පත් කරනු ලැබුවා. මේ ශ්‍රී ලංකා ස්ටෑන්ඩඩ් නැත්නම් ශ්‍රී ලංකා ප්‍රමිතීන් නැත්නම් SLS ප්‍රමිතීන් ලෙස හඳුන්වන මෙම ප්‍රමිතීන් යටතේ මෙරටට ආනයනය කරන සහ මෙරට තුළ නිපදවන විස්කි, බ්‍රැන්ඩි, ජින්, රම්, වොඩ්කා, ලිකියස් සහ ටෙකිලා යන මත්පැන් වර්ගත්, ඒ වගේම බීර සියලුම වර්ගවල බියර් වර්ගත් සම්බන්ධයෙන් ශ්‍රී ලංකා ප්‍රමිතීන් ප්‍රකාශයට පත්කොට අවසානයි. ඊට අමතරව සුරාබදු දෙපාර්තමේන්තුව සෙසු ආයතන සමග ශ්‍රී ලංකා ප්‍රමිතිකරණ ආයතනය හා සමග එක්ව ඉදිරියේදී ඉතිරි පැසවීම මගින් නිපදවා ගනු ලබන ඉතිරි මත්පැන් වර්ග සම්බන්ධයෙනුත් ප්‍රමිතීන් සම්පාදනය කිරීම සඳහා පියවර ගනිමින් පවතිනවා. මෙසේ ස්ථාපනය කරන ලද සියලුම ප්‍රමිතීන් සම්බන්ධයෙන් එම ප්‍රමිතීන්ට අනුකූලව පමණක් මෙරට මත්පැන් නිෂ්පාදනය කළ යුතු බවට සහ මෙරටට ආනයනය කළ යුතු බවට අදාළ ආනයනයකරුවන්ට සහ දේශීය මත්පැන් නිෂ්පාදකයින්ට ගිය සතිය අවසානයේ වන විට සුරාබදු කොමසාරිස් ජෙනරාල්වරයා විසින් ලිඛිතවම නියෝග කරනු ලැබුවා. ඒ අනුව මෙතැන් සිට ඉදිරියට මෙරටට ආනයනය කරනු ලබන සහ මෙරට නිපදවනු ලබන එකී ආකාරයේ සියලුම මත්පැන් ඊට අදාළ දේශීය වශයෙන් ස්ථාපිත කරන ලද ශ්‍රී ලංකා ස්ටෑන්ඩඩ් නැත්නම් ශ්‍රී ලංකා ප්‍රමිතියට අනුකූලව පමණයි නිෂ්පාදනය කළ හැක්කේ, නැතිනම් ඒවා වෙළඳපොළට නිකුත් කිරීම සඳහා සුරාබදු දෙපාර්තමේන්තුව අවස්ථාව සලසනු ලබන්නේ නැහැ. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.